සාමාන්‍යයෙන් අපි ඉංග්‍රීසියෙන් කතා කරනකොට නිතරම ගන්නවා let's සහ shall we කියන මෙන්න මේ භාවිතයන් දෙක. යම්කිසි දෙයක් කරමු කියනකොට අපි ගන්නෙ let's කියන භාවිතය. යම්කිසි දෙයක් කරමුද කියලා යෝජනාත්මක ස්වරූපයෙන් ළඟ ඉන්න කෙනාගෙන් අහනකොට අපි ගන්නෙ shall we කියන භාවිතය. අපි සාමාන්‍යයෙන් shall භාවිත කරන්නේ I සහ we කියන pronoun දෙක සමග පමණයි. shall we, shall I අන්‍ය ආකාරයට තමයි අපි භාවිත කරන්නේ. අපි උදාහරණ කීපයක් අරගෙන මේ භාවිතයන් දෙක හොඳින් අවබෝධ කරගමු. දැන් අපි කොහොමද කියන්නේ නටමු කියලා? නටමු let's dance. නටමු let's dance. ළඟ ඉන්න කෙනාගෙන් ඔයා අහනවා යෝජනාත්මක ස්වරූපයෙන් අපි නටමුද? අපි නටමුද? අන්න එතනදී අපි ගන්නේ shall we dance. shall we dance. අපි නටමුද? මොනවා හරි කමු. මොනවා හරි කමු. let's eat something. let's eat something. මොනවා හරි කමු. අපි මොනවා හරි කමුද? shall we eat something. එතනදී ගන්නේ shall කියන පදය. හොඳින් මතක තියාගන්න භාවිත වෙන ආකාරය. shall we eat something. අපි මොනවා හරි කමුද? මෙය ඒ අවස්ථාව අනුව භාවිත කරන්නේ. අවස්ථාව අනුව තමයි අපි භාවිත කරන්නේ. දැන් ඔයයි ඔයාගේ යාළුවයි පාරේ යනවා ගමනක් යන්නේ. තඩි කුළු හරකෙක් එහෙම නැත්නම් මී හරකෙක් කඹේ කඩාගෙන ඔයාලා දෙන්න ඉස්සරහට එනවා. එතකොට ඔයා යාළුවාගෙන් අහන්නේ එහෙම නැත්නම් යාළුවාට කියන්නේ shall we run කියලාද let's run කියලාද? ආයේ එතනදී shall we ගගා ඉන්නේ නෑනේ. ඔව් කොහොමද කියන්නේ? let's run දුවමු. let's run දුවමු. අන්න එහෙම තමයි කියන්නේ. එතකොට let's සහ shall we අන්‍ය ආකාරයට භාවිත කරනවා. අපි සින්දුවක් කියමු. let's sing a song. let's sing a song. අපි සින්දුවක් කියමුද? shall we sing a song. shall we sing a song. beach එකට යමු. let's go to the beach. beach එකට යමු. let's go to the beach. අපි beach එකට යමුද? shall we go to the beach. යෝජනාත්මක ස්වරූපයෙන් ළඟ ඉන්න කෙනාගෙන් අහනකොට අපි shall we තමයි භාවිත කරන්නේ. shall we go to the beach. අපි beach එකට යමුද? මතක තියාගන්න එහෙනම් let's සහ shall we නිවැරදිව භාවිත කරන ආකාරය.